වැඩගරන ප්‍රස්සනේ මම කාටහරි මොනහරි ඉංචරන්ස එකෙන් මංආාවේ මාමට ලයි් ෆින්චරන්ස එකක් දන්න දැන මාම දැන් හැමෝටම ලයි් ෆින්චරන් සෝනේ දැ මාම මොකද කරන්න මේ දවසල මම ඉතින් හේන ආන්න හරි හේන අපි නිකමට හිතමු මාම උදේට හේනට යනවා කිය නිකමට හිතන්න ඉති මම යන්න ඕන හැමදාම හේනට ආයි හිතන්නේ මොකක්ද අපි නිකමට හිතම මා නිකමටවත් හිතන්න ඕන්නෑ මම යන්න හට හිත හිත හිටිය ඔොත්තොක්කම ඉවරයි හරි මාම හේනට යනවා ඔන්න මාම හේනට යනකොට ඔන්න එන අලිය ඔන්න එන අලියා මාම බයවෙන මං මොකටද බයන දැකල නැතිකෙද මාම මේ එන්න තනි අලිය මට ඕන තරන් තනි අලියාම වෙලාති තනි අලුව හම්බල තනි අලිය කොද මට අනේ කොයිතරං ඌ මේම යන මං මේම ය තනි අලිය ඕ මං මේම යන ඌ මේම ඕරු කියන්න එපා මාම තනිියලිය වහම හම්බව නො දෙම ඉස්සල හමුවෙනවා මං මේම යනවා තනි අලි ඕම යනො ඇත්ගෙව් ඕම යනො හමගේ පාඩු යන මොකක්ද තනිියලිය ඔ ඇත්ගොව්ව ඇත්ගෝවක් කොහෙද තනිියලියද තනිියලිය ඇත්ගෝවෙන්නතුව පන්සලේ තනිියලිය පන්සලේ තනිියලිය බේදවද වූ බැඳල කියල තනියම ඉන්න බ මාරමිනි මාම මේ එකන මේ ඇවිල්ල වල් අලිය බ කෝමදේම අනේ අහිංසක සත්තුන්ට පදාදන් දෙප පන්සලට එන කෑනුගෙනෙක් දියාවත් හැරිල බලන්න අපි තරංවත් වල්න්න අලිය ගේතුල් කොටක්කාගෙන පාඩු ඉන්න අලියන්නේ මේ මම මේ මාම හේනට යනකොට වෙන වල්ලිය ූ හෙන දරුණේ මු මිනි හතක් මරලයින්නේ ඔබ කොහොමත් දන්නේ මිනිස්තු මරපුත් ඔයා ගැන බැරුන්න අලි මරපුවා වෙනවාද බං අනේ මිනිකායි පොඩක් හිතහන්කො ම මේ ජීවි තවදානම ගැන ඔබට කියලද ඔන්න දැන් අලියන අලියන හම බයවෙන මං බය ම බයවෙන්න මං බය ම දුවන ම මාම දුවන මං දුවන අලියලෝන අලිය අලෝන මාම දුවන මං දුවන අලියලෝන මම හොඳටම බය හොඳටම බයි මාම දුවන අලියලෝන මාම දුවන පොඩ්ඩක් හිටහ මට හොඩ වෙලාවෙ කොයි වෙලා පොඩි පොඩි වැරදීවක්රේ මමත් පොඩ්ඩක් බයවෙලා ඉ මම දුහනකොඩ ඔන්න කකුල පැටලෙන වට්ටක්ක වැලක අලියගේ අලියගෙන මේ මාමගේ මම හැමදාම යන හනි මන්දන්න ඇද බං වට්ටක් වැලතිී ොඩ මේක හිතහංකෝ කකුල පැටලුනා මම අලියනවා අලියන අලියනවා කකුල ඉස්වා බගස් කාල පෑගුව වට්ටක්ක ගෙඩිය අපරාදය ඇබම් මාම මාමගේ ඔලුව මාමගේ ඔලුව බකස් ගාල පාගනකොට මාම අප ඉන්සුරන්සේ ඉන්සුරන්ස් වෙලා හිටියුත් ලක්ෂ විසි පහ චෙක්ක මේම නැදර දෙනව සටස් ගාල බොහොන්දේකාවගේ මට ඇත්ත කියන්න මොකද මං මැරණකොට අපේ ගෑනට තල්ලි දෙන්න ඉන්න එකා මොකාද මට ඒක පැහැදිලිව කියාන් කොල්ලු අම්ම පමට ඕක දැනගන්න ඕන වෙලා තියෙන අඹ හංගන්න පොඹ දන්නවාද මම නැතිවෙනකම් ගෑනට සල්ලි දෙන්න බලගන්න එක කවද කියමට ඒක අපේ ඉංශූරන්සගේ ඒම දෙනවා මාම මල ඉතින් යකු දැන්දියල්ලක් එතකොට මං හේනට යන්න ඕනෙත් නෑ අලිපාගන්න ඕනෙත් නෑ ජීවත් වෙනවානි බන් ජීවත්වෙන් නෝක දීපංක මාමට සල්ලිගන්න වැඩද හායන කිය මාමට සල්ලිගන්න වැඩ නැන්ද මොකද කර එයා ඉතින් වැවෙන් පංගලෝගෙන විල්ලා හරිනි හරි නැන්ද යනවා ඔන්න වැවට පංකඩ ඊලා බහිනවා බහිනෝ වතුරට වතුරට මේ ගාන්ට වතුරට බහිනවා තා පොඩ්ඩක් උස්සහංකු ඇයි හරි නෑනේ දොයි ගාන්ට තා පොඩ්ඩක් උඩට ගන්න හරි හරි මේ ගාන්ට බැස්ස ගියාම හරි දැන් පංකඩන් යනවා ඔන්න එනවා ගුණපාලයා ඕකා ගෑණියෙක් වැවට බැස්සොත් එනවා පාලයා නෙමෙයි වදිය කීසරයක් ගැහුවද අනේ අහන්නේ බං මුණ පාලයා නෙමෙයි මම මේ උගේ කොල්ලක් දෙනවද මේ මුණවද මං මේකෙන් මේ එන්නේ කිඹුලා කිඹුලා මේ කිඹුලා නැන්ද බය වෙනවා අපේ ගෑණි මටවත් බය වෙන්නේ නැහැ බං අපේ ගෑණි කිඹුලෙකුට බය වෙයි මම මේ මිනිහ තුනක් කහපු කිඹුලෙක් බොහොමද දන්නේ බඩ බැලුවත් නෑ නෑ මූ වෙනවා කියහන්කෝ ඌ වෙනවා කටහරගෙන ඉන්නවා කටහරගෙන නැන්ද බය වෙනවා අපේ ගෑණි බය වෙනවා බය වෙනවා කියන්නේ නැන්ද පීනනවා නැන්ද පීනනවා නැන්ද පීනනවා කිඹුලා එනවා කටහරගෙන නැන්ද හොඳටම බය වෙනවා නැන්ද ඔය නැන්ද පීනනවා කිඹුලා එනවා කටහරගෙන ඇවිල්ලා බගස් කාලා හපන පන්ටික සේරම ඉවරයි මන් නෙමෙයි බං නැන්දගේ ඔළුව නැන්ද බගස් ගාල මැරෙනකොට සටස් ගාල ලක්ෂ විසි පහයි චෙක් එක මම මාමගේ අතට දෙනවා ඔබට ඉන්සූරස් එකක් දාලා ඔව් දැන් මම මේ රස්සාව කරන්න කලින් මමත් ඉන්සූරන්ස් එකක් කීකී දාලා තියෙනවා ඒක මම මාමට තොදයි දැන් මේ SMS එක ගහපන් මොකටද SMS එක මං කැත් තරන් ඇවිල්ලා තෝ කපන උදේ කන්දර ඇවිල්ලා පොඩි එකා මැරුවා මහ එකා මැරුවා මගේ ගෑණි මැරුවා මාව මැරුවා තෝ ජීවතුන් ගහන්න මරා මරා Bye.
මේකයි මේකයි මරා මරා මම දැන් කවියක් අහනවා කවියෙන් ප්‍රශ්නයක් අන්දරයකට උත්තර දෙන්න ඕනේ දෙයනස මට වැටහුන්නේ නැහැ මම දැන් ප්‍රශ්නයක් අහනවා කවියෙන් අන්දරයකට උත්තර දෙන්න ඕනේ මොකෙන්ද කටෙන් කටෙන් තමයි කවියෙන් කවියෙන් එහෙමයි එහෙමයි දේවයන් වහන්ස දර දෙකයි එක නම මුල් එක ළඟ හිඳ ගැවසීය වටපිට යන කලට කනු සතරෙන් ජාය ඉවැදි කලට ගෙත ආවොත් වනසාය මට දැනෙනා ලෙසට මහරජ ඉබ්බාය රජකම් කරන මම උදරට කිරුළු දැරු වෙනයම් කෙනෙක් නම් පෙන්වමි තවල් දරු බැරි නම් පිනන්ට ගඟ දෙපස ඇත ඔරු හැකි නම් කියා පංගුඹ දන්න ලොකුම බොරු ඔටුනු පැළඳ හිටියත් සිහසුනේ මත ඔබ ගොන් රජෙකි මේ මහගොන් රැලට හිත අද මිටු කුහක පාහරකන් නිමක් නැත ඔබ වැනි අමනයෙක් සිරිලක සිටියේ නැත මම දන්න ලොකුම බොරුව දේවයන් වහන්ස ඔබ වහන්ස ඒකනේ මගෙන් ඇහුවේ ඔබ වැනි අමනය මම දැන් ප්‍රශ්න තුනක් අහනවා මේ හැමෝගෙම. හැමෝම ඒකට උත්තර සපයන්ට ඕනේ. එහෙම නැත්නම් අමාත්‍ය මණ්ඩලය ප්‍රතිසංශෝධනය කරන. පළවෙනි ප්‍රශ්නය. ලෝකයේ හරිමැද කොතනද? දෙක. අර පෙනෙන කන්දේ පස්කූඩ කීයක් තියෙනවද? තුන. සක්‍ර දේවේන්ද්‍රයා මේ වෙලාවට හිතන්නේ මොනවද? එහෙමයි. ප්‍රශ්න අංක එක. එහෙමයි. ලෝකයේ හරිමැද කොතනද?
මෙන්න මෙතන දෙවියන් වහන්සේ. ලෝකේ හරියටම හරි මැද මෙන්න මෙතන. අන්දරේට තන හොයාගන්න සෑහෙන්ට නටන්න සිද්ධ වුණා නේද? ඈ? කොහොමද අන්දරේ හරියටම කියන්නේ ලෝකේ හරිමද මෙතනයි කියලා? සැකයක් අවිශ්වාසයක් තියෙනවා නම් ඔබ වහන්සේ මැනලා බැලුවත් කමන්නේ නැහැ දේවයන් වහන්සේ. හොඳ හොඳ. එතකොට මේ අර පෙනෙන කන්දේ පස් කූඩ කීයක් තියෙනවා? ඔය කන්ද ගානටම කූඩයක් හැදුවා නම් එකයි දේවයන් වහන්සේ. ඕකෙන් දෙකෙන් පංගුවට හැදුවා නම් දෙකයි දේවයන් වහන්සේ. එතකොට සක්‍රදේවේන්ද්‍රයා මේ වෙලාවට මොනවද හිතනවා ඇත්තේ? සක්‍රදේවේන්ද්‍රයා මේ වෙලාවට හිතන ඇත්තේ දේවයන් වහන්සේ මේලා හිතන ඇත්තේ මේ තරම් බොහොම දක්ෂ විදියට ලස්සනට රඟපාන දින්න සුමින්ද මහත්තයා අතහැරලා දාලා මේ නිමල් ජයසිං මහත්තයා මොකද මේ රාජාට අඳලා ඉන්නේ කියලා. කටක්ැනටත් ලියා දාලා තියෙනව මත්තටත් තවත් ලියනට හිතේ ඇඳීලා ඇත්ත නැත්ත ගැන මම නෑ වෙහෙසෙන්නේ නිතරම පත්තරේට මගෙනුයි විස්තර යන්නේ කාලෙමයි කාලය ගත වෙන්නේ ඒකයි කත්තතුයි කියා කවුරුත් අමතන්නේ කාලෙමයි කාලය ගත වෙන්නේ ඒකයි කත්තතුයි කියා කවුරුත් අමතන්නේ කටකටන්නේ ගැලියා දාලා තියනවා මත්දන්නවත් ලියනට හිතේ මිලා දෙස්වලක් තොරතුරු සපයන්නේ ඔහෙලට මං නැතෝ තවත් කවුරුද වෙන ඉන්නේ මම මේ සගේ ජූනිය කෙනෙක් වෙන්න ස මොකක් සගේ ජූනිය
ප්‍රැක්ටිස් කරන්න සර්? අයිසේ මේ මංගාව ජුනියර්ස් විදිහට ගන්න මේ ළඟදී දියුරුන් දීපුවා මේ මේ අවුරුදු 40කට ඉස්සලා දියුරුන් දීපුවා ගන්න ඔය නෑ සර් මම මේ ගිය සතියේ දියුරුන් දුන්නේ මම රාජ්‍ය සේවයේ ඉඳලා විස්රාම ගත්තානේ මම දැන් දැන් මම දැන් සීනියර් සිටිසන් ක එතකොට මේ තමුසේ මේ සීනියර් ජූනියර් කෙනෙක් ආ එහෙමයි සර් හරි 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 මට තේරෙනවා මට තේරෙනවා මේ හැබැයි පුතෝ මේ මගේ චේම්බර් එකේ වැඩ කරනවා නම් වැඩ කරන්න ඕනේ මේ මෙතනට එන නඩු අපේ නඩු විදිහට බාර අරගෙන කරන්න ඕනේ දැන් බලන්න මම මගේ බෝඩ් එක මේ PC ලෝකෝත්තර මේ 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 සර් මම දන්නේ නැහැ සර් මේ සර් PC කෙනෙක් ජනාධිපති නීතිඥ කියලා දන්නේ නැහැ හරි සමා වෙන්න සර් ඔයි වඳින්න එපා ඔයි වඳින්න තමුසෙට පිස්සුද එයි එයි සර් වඳින්න මේ මේ මගේ ළමයිවත් මට වඳින්නේ නැහැ ඔයි තමුසෙ වඳින්න මොකටද මේ අයිසේ මේ මේ බුදුන් වඳින අද් දෙකෙන් නීතිඥයන්ට වඳින්න එපා වඳිනවා තමුන්ගේ ක්ලයන්ට්ස්ලාට හරි හරි සර් ඉතින් ඒ වුණාට මේ සර් ජනාධිපති නීතිඥයෙක් කෙනවා කියන එක ලේසි පාතු වැඩද සර් කොච්චර මහන්සි වෙනවද සර් කොච්චර මහන්සි වෙනවද නෑ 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 මම PC කෙනෙක් වෙන්න එච්චර මහන්සි වෙන්නේ අපේ අම්මලා තාත්තලා තමයි මහන්සි වෙලා තියෙන්නේ ආ සර්ගේ අම්මලා තාත්තලා ජනාධිපති නීතිඥ PC ලද නෑ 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 මේ මම තමුසට කියන ලම් පැහැදිලි කරලා දෙන්න මොකද අපේ සීයා PC කොර්නේලිස් අපේ තාත්තා PC සද්දාසේන මම PC ලෝකෝත්තර PC කියන්නේ අයිසේ මගේ පෙළපත් නාමය පාණ්ඩු කුරේගේ ලෝකෝත්තර දන්නේ සර් ඒකයි සර් මම කැමති සර් වලට සර් එක්ක වැඩ කරන්න සර් හරි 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 දැන් මං කිව්වනේ මෙතනට එන නඩු තමන්ගේ විදිහට ඇඟට අරගෙන කරන්න ඕනේ එහෙම ඒ කියන්නේ සර් කොහොමද මේ ඒ කියන්නේ දැන් හරි දැන් උදාහරණයක් විදිහට අපි බලමු දැන් බෝධිපාල අහුවෙනවා කසිප්පු බෝතලයක් අරගෙන එනකොට පාරේ පොලිසියට අහුවෙනවා ඔව් සර් එහෙනම් මිනිහගේ නඩුව අපිට එනවා ඈ අපි බාර අරගෙන ගන්න අපේ වගේ ඈ දැන් මම පෙනී ඉන්නවා ස්වාමීනි මේ අහිංසක බෝධිපාල ස්වාමීනි සුරා මේරේ කටේවත් තියන්නේ නැහැ කිසිම දවසක ස්වාමීනි ඇත්තමයි කියන්නේ ස්වාමීනි මේ කැලණි පන්සල වඳින්න යනකොට පොල්තෙල් බෝතලයක් අරගෙන මේක අරගෙන තමයි මේ පොලිසිය මේ මේ කසිප්පු කියලා බොරුවට අධිකරණ ඉදිරිපත් කරුවේ අනේ ස්වාමීනි මගේ බෝධිපාලට අප දෙන්න ස්වාමීනි අප දෙයිද සර් ඈ එහෙම කිව්වම අප දෙනවද අප දුන්නත් නැතත් අපිට මොකද ওই සල්ලි අරගෙන ඉන්නේ දැන් සද ඔය ඔය අපි හිතන්නකෝ දැන් ඕක හරි දැන් අපි දැන් ওই ස්ත්‍රී දූෂණ වගේ නෑ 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 තමුසෙට කියන්නේ අප නොදුන්නොත් මොකද කරන්න කියලා දන්නවද එතකොට මම කියනවා ස්වාමීනි ආවල් හවල් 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 වගන්තියනුව ආවල් හවල් හවල් නඩු තින්දෝනුව මේ වගේ නඩු වලට අප දීලා තියනවා අප දෙන්නත් ඕනේ අප නොදුන්නොතින් සද අප දුදුන්නොත් දුන්නොත් මේ මිනිහා මාස 6ක් විතර ඇතුළට අපිට මොකද සර් දැන් මං කිව්වේ දැන් අර දැන් ස්ත්‍රී දූෂණ වගේ නඩුවක් આવුත් කොහොමද ඒක අපේ වගේ කරගන්න බෑනේ සර් පුළුවන් ඒකවල පුළුවන් පොඩි දෙයක් හැබැයි මේ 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 ස්ත්‍රී දූෂණ කියන්නේ හයිකෝට් යන කේස් එකක් ටිකක් භයානකයි මොකද එතකොට අපි ලැන්ග්වේජස් දෙකෙන්ම වගේ කතා කරන්න ඕන සාවි ඈ ඉංග්‍රීසියෙන් සිංහලෙන් කලවම් කරලා කියන්න ඕනේ ඈ I appear your honor for the accused in this matter මා පෙනී සිටිනවා ස්වාමීනි මාගේ විත්තිකාරය වෙනුවෙන් ස්වාමීනි මේක සම්පූර්ණ අමූලික අභූත චෝදනාවක් ස්වාමීනි ස්ත්‍රී දූෂණයක් තියා මං ගෑනු ළමයිගේ අතින්වත් අල්ලලා නැහැ ස්වාමීනි උපන්දාසිත ස්ත්‍රී දූෂණයට අවශ්‍ය කරන අඩු බාණ්ඩ සියල්ල මා සන්තකේ තිබුණත් මං කිසි දවසක ස්ත්‍රී දූෂණයක් කළා නැහැ ස්වාමීනි අප දෙයිද සර් අප දුන්නත් නැතත් මේ මං කිව්වේ අපිට මොකෝ සල්ලි අම්ම යන කම නැනේ සර් ඔබ කියාවි මෝඩ ගෑණි මං මෝඩ ගෑණි මං මඩේ ලගින තාරා වන්නා වන්නද මං ඌරු දලින් මොන ගජ මුතු අරගන්නද මං චපල හිමිට පිරියහ නිරවටෙන්නද මං එහෙම කළොත් ඔබ කියාවි මෝඩ ගෑණි මං මෝඩ ගෑණි මං ඔබ කියාවි මෝඩ ගෑණි මං මෝඩ ගෑණි මං මඩේ ලගින තාරා වන්නා වන්නද මං ඌරු දලෙන් මොන ගජ මුතු අරගන්නද මං චපල හිමිට පිරියහ නිරවටෙන්නද මං එහෙම කළොත් ඔබ කියාවි මෝඩ ගෑණි මං මෝඩ ගෑණි මං
ඔබ කියාවි මෝඩ ගෑනිමා මෝඩ ගෑනිමා මඩේ ලගින තාරා වන්නා වන්නද මං ඌරු දලින් මොන ගජමුතු අරගන්නද මං සපල හිමිට පිළියහලේ රවටෙන්නද මං එහෙම කළොත් ඔබ කියාවි මෝඩ ගෑනිමා මට කිව්වේ නගරාධිපතිතුමා රෑට රෑට හීනෙන් ඇවිදිනවා කියලා. මම මොකද කිව්වේ? මම කිව්වා ඔයාලට එතන ඇඳ ළඟ තෙතගෝනියක් දාන්න කියලා බෙහෙත් වලට අමතරව. මොකද උනේ? අනේ ડોක්ටර් මං තෙතගෝනියක් දැම්මා. ඉතින් ડોක්ටර් ඒකට තුඩින් පැනලා තමයි ගිහිල්ලා තියෙන්නේ. අප්පඩසිරි මහර මිනිහානේ. මැඩම් මට පැහැදිලිව එක දෙයක් කියන්න. අඬල වැඩක් නැහැ. නගරාධිපති බිරිඳක් හැටියට ડોක්ටර්ටයි ප්‍රොක්ටර්ටයි බොරු කරන්න එපා. අපි එතුමා දැන් හීනෙන් ඇවිදින එක අපි හදාගන්න ඕනේ. ඇත්තටම ඊයේ රෑ මොකද උනේ කියලා පැහැදිලිව කියන්න. ඔන්න අපි දෙන්න රෑ ඇඳට ගියා. ඔව් දෙන්නනේ රෑට ඇඳලා හතර දිනක් යන්නේ නැහැ නේද? ඔව් ඉතින් ඊපස්සේ ඇඳට ගිහිල්ලා හින්දි ෆිල්ම් එකක් බල බල හිටියා. ඔව් හින්දි ෆිල්ම් එකක් බැලුවා. හරි ඊට පස්සේ ෂාරුක් ඛාන්ට වෙඩි වැදුනා. මොකාට? ෂාරුක් ඛාන්ට? ආ මන් දන්නේ. ඔව් මම බලන්නේ. මම සල්මන් ඛාන් දන්නේ. අර චන්දිතාවනේ මේ. යා මතකයි. ඉතින් කියන්නෝ. හරි. මට ස්පීය වුණා. ආ මැඩම්. මට දන්නේම නැතුව නිඳ ගියා. අන්න මැඩම් මේක හොඳ පොයින්ට් එකක්. ඉස්සෙල්ලම නිඳ ගියේ මැඩම්ට නේ. හරි මං ඒක මම හොඳට සටහනක් හැටියට දියාගන්න. හරි ඊට පස්සේ මං හැරිලා බලද්දි ડોක්ටර් එයා ඇඳ යහපත හිටියේ නැහැ. මැඩම් ඇඳ යට බැලුවේ නැද්ද? බැලුවා බැලුවා බලන්න ඕන හැම තැනම බැලුවා. හරි මැඩම් කේන්ති ගන්න එපා. දැන් උතන මැඩම් ඉස්සෙල්ලා හොඳ සීබුද්ධියෙන් ඉන්න. මැඩම් ඉස්සෙල්ලා මේ මම දැන් ට්‍රීට්මන්ට් වලට එනවනේ. කිසි දෙයක් ගණන් ගන්න එපා. හේත් ඉතින් ලෙඩා නැතුව ડોක්ටර් ඇවිල්ලා මොනව කරන්නද? දැන් මැඩම්ගේ ඔළුවත් හොඳ නැහනේ. මම කිව්වනේ OIC මහත්තයා හම්බ වෙනවා. OIC මහත්තයා හරි හොඳයි. පෞද්ගලික හම්බ වෙලා නගරාධිපතිතුමා ගැන කියන්න කියලා. එතකොට පොලිසියෙන් මගෙන් ප්‍රශ්න කරයි හීනෙන් ඇවිදින්න නගරාධිපති ගැන. ඒකෙන් එන්නේ මගේ මහත්තයාගේ නගරාධිපතිකම නැති වෙන එක. මහත්තයා නැති නගරාධිපතිකමක් මොකටද? නගරාධිපතිකමක් නැති මහත්තයෙක් මොකටද? පඩෝන. ડોක්ටර් කෙනෙක් කළත් මට නෙන්න තේරෙන්නේ. දැන් නගරාධිපතිකම නැත්තම් මහත්තයා වැඩක් නැහැ. හරි මිස් හරි. கலசங்களை செம்பொட் குடம் போன்ற கும்பக் கலசங்களை தொட்டு பார்க்கிறேன் சற்றே நான் தொட்டு பார்க்கிறேன் சற்றே நான் හරි කනගාටු වෙනවා ඇයිසේ. ඔය තමයි මේකේ පීඩිත පන්දිය. ඔය තමයි මේකේ පරිපේරි නැගෙනක ධනපති හැත්තට කෑම ආදින්නේ සහෝදරයා. ඔව් මං කියන්නේ මේකයි. ඔව් කකුල් දෙකට මීටරයක් හරි කළා ඇවිදින කිලෝමීටර ගානට පඩි ගන්නවා. තමුසිට ලොකු ගානක් ගන්න පුළුවන්. අනිත් වැදගත්ම කාරණාව
ධනපති පන්තියට ජැක් ගහන්න එපා. දැන් කවුද මට ජැක් ගහන් ඉන්නේ? අප්පා. ඕ. ඒ දාන්න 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 ඔය ඩස්බින් දාන්න. ඩස්බින් දාන්න ඔය අර චීන ජෝඩුවක් කාලා ඉතුරු වෙච්ච මස් කටුවක්. හරි. ඩස්බින් දාන්න. හරි. කොහොමත් අපිට ඉස්සරහට කන්න වෙන්නේ චීනු කාලා ඉතුරු වෙන දෙයක් තමයි බං. ඒක අදකට මං චීනු කනවට විරුද්ධනේ. උන් අර කෝටු දෙකෙන් සුටු සුටු ගාලා කනවා කෑවද නැද්ද දන්නේ. හැබැයි පුතා ඒකට ඉන්දියන් කාරයෝ. උන් කාලා ඇංගිලිස් සුප්පනවා කරපිංච නැට්ටත් මේ මං ඔය ගැන හරි කනගාටු වෙනවා. කිව්වා කිව්වා කකුල් දෙකට මීටරයක් මං ආවේ ඒවා කියන්න නෙමෙයිනි. ඊට වඩා වැදගත් දෙයක් කියන්න හදන උඹලගේ පඬිතුකම වැඩි. සහෝදරයා මං කියන්නේ කිව්වා ධනපති පන්තියට ජැක් ගහන්න එපා කියලා කිව්වා. අපි ඒවා කියනෝ නියමයි. හරි පුතා හරි. තුන් වේල කන්න දෙන බල්ලවත් මේ වගේ ඇඟට එන්නේ. අන්න පුතා ප්‍රකාශේ තුන් වේල කන්න දෙන කාර්යයකෝ බල්ලා කිව්වේ. ඒ මාධ්‍යයටද බල්ලා කිව්වේ? මාධ්‍යයට බල්ලා කියන උඹ පොරද්ද? කාලකන්ණි 71 72 73 හත් නෑ මම කිව්වේ සමාජ විප්ලවයේ විකාශනය ආරම්භ වෙච්ච හැටි. 77 අන්න අපිට පතේ. ඔව් කෙලින් හිට ගන්න. තමුසේ බොනවද? බඩු තියෙනවද? බඩු සම් සම් ආදිමත් කලක්කියෝ ආදිමත් කලක්කියෝ අපේ රටේ අර බල ආන්තරාවක සින්දු කියනවා මිසක් ආ ගීතය ගැන හරි ගීත ගැන හරි කියන්න මම දන්නේ නැහැ. කීවෙමි ඔබ හට සිය දහස් වාර නින්දනේ නරාත්‍රියේ මේ පාළු කන්සියේ කුමුදු කුමාරියේ ඔබ නිදන යහන් ගැබේ කොතැනක සිටියත් ඔබ මෙලොවේ දිගු කල් ජීවත් වෙන්නකෝ වේදනා කොන්දේ ඉඳලා
ආදරේ ගැන අතවන්නලා කොයි යන්නේ බඳනලවාලා ලැසිගමනේ ඉංග සොල්ලවාලා අපට දුරකත් ඇමතුමක් ලැබෙනවා අපි බලමු මේ ඇමතුම කොහෙන්ද කියලා කවුද කතා කරන්නේ දුරකතනයකින් පාලු රාත්‍රිය රජේසේවක දෙන කම්බිලා දින සර් සතුටුයි සතුටුයි හරි සතුටුයි සර් මම චුටි දෙයක් අහනස රජේසේවක දෙන්නේ ඉස්සෙල්ලාම හම්බෙච්ච ගමන් අහන වචන දෙකම රජේසේවකියෝ දෙන්නේ ඉස්සෙල්ලාම හම්බුණාම අහන්නේ ඔයා කොහෙද වැඩ කරන්නේ එයාගේ කඳ ඔක්ස්ෆෝඩ් නෝට ඔළුව මොනිසෝරිද කොහෙද අයියෝ සර් මම ඒ වචන තුනයිනේ
ඔයා කොහෙද වැඩ කරන්නේ වචන තුනක්. ඔයාගේ රජසේකේ මේ හම්බෙච්ච ගමම්ම. හම්බෙච්ච ගම වෙන මොකුත් අහන්නේ ඒක තමයි යන්නේ. හම්බෙච්ච ගමම්ම. ඔව්. නෑ මට එන්නේ නෑ මට එන්නේ. මට එනවා සර් මට එනවා. රජයේ සේවකයෝ දෙන්නෙක් හම්බෙච්ච ගමම්ම අහන්නේ. පොඩ්ඩක් ගන්නවද කියලා. නේද? හා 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 සර් මොන වුණත් රජයේ සේවකයෙක් වුණත් රහස් පොලිස් නිලධාරි. මම මේක දෙන්නේ ඉස්සෙල්ලා සර්ට තේරුම් කරන්න ඕන. එතික්ස් කියලා දිනවනේ සර්. රයිට්. ඒයි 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 නැසෙ එතනවලුත් දැන් හරි පාරෙන්නේ එම්මේ නෙන්නේ අපි ඉල්ලන ගානක් දීලා ගන්න එකම දේ මේක මිකටත් වහ දැම්මනිස ජරාවේ ඒක නිසා සර් අනුපාන දාලා තින්නේ ඇඟේ අමාරුට පොඩියක් ගන්න මම දන්නවා සර්ලා ඩිවිට් වෙලාද මම පාවිච්චි කරන්න නැති වෙත්තේ මොකද අපේ පොලිසිය ගැන හොඳ විනයක් තියෙනවා ඒගොල්ලෝ කවදාත් බීලා බීපු මිනිස්සු අල්ලන්නේ නැහැ සාරි සන්තෝෂයි සර් අපේ ලෝකේ හොඳම විනය තියෙන පොලිසි 14ට අපේ එනවා ආ අපේ පොලිසිය ගැන විශ්වාසය නැහැ සර් බලන්න සර් පහුගේ පෞගිය කාලේ ඔය හරිනස පෞගිය කාලේ ඔය අවම බලේ යොදවන ඔය කියලා ඔය හැක් රතු ඉන්න වගේ විශ්වවිද්‍යාලයන්ට ගැහුවා ඒක කමක් නැහැ මිනිනේ මිනිට ඇස් දෙකක් ඕනේ නැහැ නේද නේ ඒක අවුලක් නැහැ ඒව ගහන්නස ඒක මොකද හැංගිලා බොන්නේ ඈත රෙන්ඩ කියලා හැංගිලා බොන්නේ ඇයි නෑ බැරි වෙලාවත් මේක ඉස්සරහින් කොටු දැම්මොත් එම කොටු කොටු දාපු ගමන් පොඩි වුන් දන්න එතන බඩු කියලා දන්නෝනේ අපේ වුන්ගේ ඇඩිස තම්සීතින් අර තම්සලා විශ්වවිද්‍යාලේ කෙල්ල හම්බුණා නම් මෙහෙම ඉතින් මේ පාරවල් ගානේ බිබී රස්තිය අදුවේ නෑනේ නේ ඕ යන්න ඕ යන්න යන්න ඕ සර් මම ඇවිස්සා ඈ සර් කියන්නේ ඉස්කෝලේ යන කාලේ ඉස්කෝලේ යන කාලේ සර් මම හොඳ කුකුලා කුකු මේ කරමලද මෙස ඉස්කෝලේ යන කාලේ මට ගෑනු ගැන හොඳ දෙනු ආ ගෑනු කුකුලා ගෑනු දෙක ගමන් කියන්න බලුවා මෙයා මොකද රස්සාව කතා කරන භාෂාවන් කියනවා මෙයා උඩරට මෙයා පහතරට ආ ඉස්කෝලේ යන කාලේ සර් මගේ යාළුවා මට පුදුමයි මම කියනවා ෂේප් එකේ වලවර අතර ඉන්න කෙල්ලෝ අර දැන් බලන්න එපා ඒ කාලේ බබ්ලුපි එකක් නිසා අර අතර ඉන්න කෙල්ල කර කන්දෝඩේ ඉන්න ඉස්කෝලේ අර යා මාර්ගහා තියෙන ඉස්කෝලේ ඔය ඔතන ඉන්න කෙල්ල ගෙලීම ටවුන් එකේ ඉස්කෝලේ ඔය ආයි කියන්නේ මොකද මොකද අර අතන ඉන්න කෙල්ල ඔව් කන්ද උඩ ඉස්කෝලේ අතන ඉන්න කෙල්ල මාර්ගහා තියෙන ඉස්කෝලේ ඔය ඔතන ඉන්න කෙල්ල ඒ දෙකේම නෙමෙයි ටවුන් එකේ ඉස්කෝලේ ඒක කොහොමද කොහොමද මේ හරියටම හරියටම කොහොමද කියන්නේ ඇසින් ටයි එක දැක්කම ගේරගෙන ඒක උඩ මම නුවර හොඳ පිරිමි විද්‍යාලේ ඉගෙනගත්ත කොල්ලෙක් පැහැල්ලුව කියන්න ඕනේ නුවර පිරිමි විද්‍යාලේ ඉගෙනගත්ත කොල්ලෙක් නමුත් මගේ සම්පූර්ණ සම්බන්ධකම් තිබුණේ වටේම තිබිච්ච කාන්තා විද්‍යාලත් එක්ක මම හරි සන්තෝෂයි මම කෙලින්ම පේරාදෙනි විශ්වවිද්‍යාලෙට ගියා ආ විශ්වවිද්‍යාල විශ්වවිද්‍යාල කියන්නේ ආචාර උපාධිය කැති ආචාර පදවිය කැති නේ ආචාර පදවිය කැති විශ්වවිද්‍යාල කියන්නේ සර් පහුගිය කාලේ ලංකාවේ දින නැත්තම් ලෝකෙත් එක්ක සම්බන්ධයක් නැති මැඩගස්කරේ වගේ දූපතක හිටියද ඇයි අපේ රටේ පහුගිය කාලේ එහෙම ආචාර පදවිය දුන්නේ විශ්වවිද්‍යාල ගිය කට්ටියට නෙමෙයිනිස කඩේ ගිය කට්ටියට කඩේ සර් මොකුත් තේරෙන්නේ නැහැ නේ අනේ මන්දන්නේ සර් මම විශ්වවිද්‍යාල ඇතුළට ගිහිල්ලත් අර උසස් පෙළ කරන කාලේදී ගෑනු උට පාට විශ්වවිද්‍යාල ඇතුළට ගිහිල්ලත් ඒ විදිහටම කරගෙන ගියාස අධ්‍යාපන කටයුතු වලට අමතරව පළවෙනි වසරේ යාළු වෙච්ච ගෑනු ළමයා අභිමාණයෙන් කියන්නේ මට අභිමානයක් පළවෙනි වසරේ යාළු වෙච්ච ගෑනු ළමයා තංගල්ලේ දකුණේ අභිමානයක් දෙවෙනි වසරේ යාළු වෙච්ච ගෑනු ළමයා ඒක අභිමානෙන් කියන්න බෑ සර්. කනට කරලා වයි කියතයි. දෙවෙනි වසරේ යාළුවෙච්ච ගෑනු ළමයා රතුපස්වල. ඒක එහෙම යට ගියා. අයියෝ. ඒක මේ ප්‍රේම සම්බන්ධයෙන්ම යට ගියා. තුන්වෙනි අවුරුද්ද. තුන්වෙනි අවුරුද්ද තමයි සර් මගේ ජීවිතේ මට හම්බෙච්ච ලස්සනම කෙල්ල හම්බුනේ. අනේ ඒ කෙල්ල hina වෙනකොට කම්බලේ වලවල් දෙයක් ගෑනවා කෙල්ල වලපනේ. හා බලන්න. ගෙදර යන්න බෑ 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 මට ගෙදර යන්න බෑ ගෙදර යන්නේ නැහැ මං ගෙදර යන්නේ නැහැ ගෙදර යන්න බෑ මට ගෙදර යන්න බෑ පය ඔසවා ගන්න බෑ මගේ යොළඟින්ම බැඳ දමා පය ඔසවා ගන්න බෑ මගේ යොළඟින්ම බැඳ දමා බැදීවිය හැරලුවත් මෙසේ මේතිර කරු යන්නේ නෑ කපේ මේතිර කරු යන්නේ නෑ කපේ ඉකිල යන්න ඇයි බැරි ඉකිල යන්න ඇයි බැරි ඉකිල යන්න ඇයි බැරි මගේ තාරාවෝ ඉකිල යන්න ඇයි බැරි මගේ තාරාවෝ
යන්න බෑ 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 මට ගෙදර යන්න බෑ ගෙදර යන්නේ නෑ මං ගෙදර යන්නේ නෑ ගෙදර යන්න බෑ මට ගෙදර යන්න බෑ ප්‍රිය මීනායි තාරාවා ගීත වුණත් එහෙමයි සින්දුවෝ කොම ගෑනු ගැන ඉතින් එතකොට මෙතන ප්‍රශ්නයක් පැන නගිනවනේ මෙහෙම ගෑනු ගැන විතරක් කවි සින්දු ලියවෙන්නේ පිරිමි ගැන මෙහෙම නොලියවෙන්නේ ගැහණු හා පිරිමි අතර සැබෑ වෙනසක් තියෙන නිසා කියලා ගැහණු පිරිමින්ට සමාන නම් පිරිමි ගැනක් කවි ලියවෙන්න ඕනේ කියලා කෙනෙකුට කියන්න පුළුවන් ඒත් මේ කවි සින්දු ලියවෙන්නේ ගෑනු ගැන විතරයි ඒ කියන්නේ ගෑනු පිරිමින්ට වඩා වෙනස්ද මෙහෙම කතා කරගෙන යනකොට මේ කතාව ඇත්ත බව පේනවා. ඒත් තව චුට්ටක්. චුට්ටක් හිතලා බැලුවොත් මේකත් බොරුවක් බව වැටහේ. සඳලතා පායලා මල් වැට ගාව ඉරිමා උදේ. මේ පිගෑනු ගැන කවුද ලියලා තියෙන්නේ? පිරිමි. සඳට ආදරේ කියලා නිතු කඳුලින් දෙනෙත වස සඳ සාවිය හැංගුණා රේ මේ සින්දු ඔක්කොම මොනවද පිරිමි ලියපු සින්දු පිරිමි ලියපු ගෑනු සින්දු සින්දුවලින් කව කියවෙන්නේ කවුරු ගැනද? පිරිමියා ගාව ඉන්න ගැහණිය ගැන. එතකොට මේ කවි සින්දුවලින් කියවෙන්නේ ගැහණු හා පිරිමි අතර පවතින වෙනසක් ගැන නෙවෙයි. මේ කවි සින්දුවලින් කියවෙන්නේ පිරිමි ගාව තියෙන ගැහණු සිත ගැන. සඳ බලන්න බෑ මට නුඹේ මුහුණ මතක් වෙනවා. කරු බලන්න බෑ මට නුඹේ දෙනෙත මතක් වෙනවා. ඒකක් ඔබ ඈත සඳ පිරිමි ලියන ගෑනු කවි මල් පොකුරු පොකුරු ඇය එන මග ඈ දෙසටම නෙමියන් මල් අසි සිරිය ඇගි මොහොනින් මල් පොකුරට ලැබියන් නොදැක ඉන බෑ මට නම් මගේ ලැබ ඉන්න බෑ මට නම් මගේ ආදරේ දුක තද කරන් මහ මෙර තරම් මට ඉන්න බෑ ඔබ නැතිව නම් අප හමු වුණත් ඉඳ හිට යලි ඉන්න බෑ කවදාකවත් ඉවර නෑ තමයි
තියෙනවා තම තියෙනවා අනන්තයට යන පාර දිගේ අනන්තයට යන පාර දිගේ අය එනවා ප්‍රාර්ථනා වේ අය එනවා ප්‍රාර්ථනා වේ ඇනිල වරල පිරලා යන ගමන හැඩ වෙලා ගම්මානේ මිහිරියාව ලොම එලි කළා උන් සඳ රැස් කැලුම් හෙලා මෑතුර දෙවුලියක් වෙලා උසුම් නටයි පවන් සලසලා සුරංගනාවි සුරංගනාවි සුපෙම්බරාවි ගම්බද විලාසිතාවි සුරංගනාවි සුරංගනාවි සුපෙම්බරාවි ගම්බද විලාසිතාවි ගැනරෙන්ඩ පිරිමින්ට වෙන සිින්දුනේ උකුලලැම හස මලවී කරලිය මුවාකල ඇකි දොහොල් සලෝපිලි මේ කවි මගින් හෙළිවෙන්නේ වෙනත් සිතුවිල්ලක් පිරිමි ගාව නැති බවයි ඇස් පිය නොහෙලා බැලුවා